සුබ දවසක් මගේ යාළු සීල දෙනාටම. ඉතින් අදත් මම හොග කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට අරන් ඉන්නේ හොඳ පවර්ෆුල් ඇම්ප්ලිෆයර් සහිත සුපිරිම ක්වොලිටි එකක් තියෙන Bluetooth amplifier kit කීපයක් ගැන තමයි අද මම වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් මේ හැම Bluetooth kit එකකටම amplifier තියෙනවා. ඉතින් මේ amplifier ගත්තාම watt 50 ඉඳන් watt 150 දක්වා විවිධ amplifier සහිත Bluetooth MP3 kit මෙතන තියෙනවා. ඉතින් මම මේ හැම එකක් ගැනම අද විස්තර කරලා දෙනවා. ඉතින් කියන්න ඕන මේ හැම ප්‍රොඩක්ට් එකක්ම Daraz එකෙන් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. Daraz වෙබ්සයිට් එකේ link මම description එකෙන් දාලා තියෙනවා. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට මිල ගණන් බලන්න පුළුවන්. අවශ්‍ය නම් ගෙදරටම ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. අපි පොඩිම amp එකකින් ඉඳන් කතා කරමු. මේක තමයි පොඩිම amp එක. මේකේ output power එක ගත්තොත් watt 50ක්. ඒ කියන්නේ watt 25 channel දෙකක් තියෙනවා. supply voltage එක watt 12 ඉඳන් 24 වෙනකන් දෙන්න පුළුවන් මේ හැම module එකකටම. ඉතින් මේකේ ගත්තාම අනික් player වල වගේම SD card slot, USB connector, ඒ වගේම aux jack එක, ඒ වගේම Bluetooth පහසුකම තියෙනවා. පිටිපස්ස පැත්ත බැලුවොත් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ සුදු පාට connector දෙකට තමයි speaker out දෙන්න තියෙන්නේ. ඉතින් මේකට කෙලින්ම speaker වලට ගහන්න පුළුවන්. මේ රතු පාට connector එකට තමයි voltage එක දෙන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් මේකට volt 12ක් power එකක් දුන්නොත් ඇති. battery හෝ SMPS power supply එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේකේ විශේෂත්වය. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ස්පීකරේ size එක අනුව තමයි ampere ගන්න අවශ්‍ය වෙන්නේ. සාමාන්‍යයෙන් අඩුම volt 12 ampere දෙකකවත් power supply එකක් පාවිච්චි කරන්න. ස්පීකර් ලොකු වෙන්න ampere ගන්න වැඩි කරන්න වෙනවා. සාමාන්‍යයෙන් හොඳ ලොකු අගල් 8-10 වගේ ස්පීකර්ස් දානවා නම් ampere 5ක supply එක පාවිච්චි කරන්න. ඉතින් ඒ විදිහට තමයි මේ Bluetooth kit එක ගැන විස්තරේ. watt 50 පොඩි එක බලමු කොහොමද කියලා. ගත්තහම මේකේ සුපිරිම සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මේක පොඩි වුණාට watt 50 වුණාට හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් මේකට නම් volt 12 හොඳටම ඇති. volt 12න් ඉතින් මේකේ හොඳ සවුන්ඩ් එකක් එන volt 12න් විතරක් මේකට දෙන්න පුළුවන්. ඊළඟට අපි යමු ඊළඟ ඇම්ප්ලිෆයර් එකට. මෙන්න මේක සුපිරිම පෙනුමක් තියෙන Bluetooth MP3 kit එකක්. ඉතින් මේක ගත්තහම මෙතන volume control එකක් දීලා තියෙනවා. ඒ වගේම USB kit එක. මෙතන memory card slot එක තියෙනවා. මේකේ සාමාන්‍යයෙන් SD card එකක් නෙමෙයි අර ලොකු memory card slot එකක් තමයි දීලා තියෙන්නේ. ඒ වගේම aux in jack එක මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ display එක හොඳ ලස්සන display එකක් දීලා තිනවා. හොඳ පෙනුමක් තියෙනවා. ඉතින් මේකේ amplifier එක ගත්තාම watt 80ක් එහෙම නැත්නම් watt 40 output තියෙන amplifier දෙකක් තියෙන. ඒ කියන්නේ stereo amplifier එකක් විදිහට ගත්තොත් දෙපැත්තටම watt 40 බැගින් watt 80ක powerful amplifier එකක් තියෙන Bluetooth kit එකක් මේක. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් amplifier IC එක. ඉතින් මේකෙත් මේ වගේ රතු පාට connector එකක් තියෙනවා. ඒකට තමයි power එක දෙන්න තියෙන්නේ. මේකේ සාමාන්‍ය volt 12 ඉඳන් 24 වෙනකන් power supply එකක් දෙන්න පුළුවන්. මෙතෙන්ද speaker සම්බන්ධ කරන්නයි තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි මේ watt 80 MP3 kit එක. ඊළඟට අපි යමු තව තියෙන watt 60 MP3 kit එකක්. සාමාන්‍ය වෙළඳ පොලේ දකින්න තියෙන අර amplifier නැති මොඩල් එක වගේ පෙනුමකට තමයි මේක තියෙන්නේ. මේකේ විශේෂත්වය තමයි මේකේ ඔයගොල්ලන්ට mic එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට karaoke විදිහට සින්දු කියන්න ඒ කියන්නේ Bluetooth එක හරි SD card එක හරි play වෙන ගමන් සින්දුවක් කීමේ පහසුකම් මේකේ තියෙනවා. මේකේ
ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඊට අමතරව මේකේ මම කලින් කිව්වා වගේ වොට් 60ක ඇම්ප්ලිෆයර් එකක් තියෙනවා. ඉතින් මේකෙත් අර වගේම තමයි මෙතෙන්ට පවර් සප්ලයි දෙන්න තියෙන්නේ. මෙතන left right ස්පීකර් දෙක සම්බන්ධ කරලා තියෙන්නේ මේ දෙකට. ඉතින් මේ ඇම්ප් එකටත් වෝල්ට් 12ක් දුන්නාම හොඳටම ඇති. මේකෙත් අර කලින් වගේම ඔයගොල්ලන්ගේ ස්පීකර් සයිස් අනුව ඇම්පියර් 2 ඉඳන් ඇම්පියර් 5 දක්වා පවර් සප්ලයි එක පාවිච්චි කරන්න පුළුවන්. SMPS පවර් සප්ලයි එක පාවිච්චි කරන වඩාත් හොඳයි. එහෙම නැත්නම් බැටරියක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට යමු අපි මෙන්න මේකට. මේක ගොඩක්ම පවර්ෆුල් Bluetooth MP3 kit එකක්. මේකේ watt 120ක ඇම්ප්ලිෆයර් එකක් සහිත Bluetooth MP3 kit එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනම තියෙන ලොකු heat sink එකක්. මෙන්න මේ පැත්තේ තමයි ඇම්ප්ලිෆයර් IC එක තියෙන්නේ මේ විදිහට. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්න ඇති කියලා. මෙතන තියෙනවා ඇම්ප්ලිෆයර් IC එක. මේකෙත් අර සාමාන්‍ය එක වගේමයි රතු පාට කනෙක්ටර් එකට පවර් සප්ලයි දෙන්න තියෙන්නේ. මේ දෙක ස්පීකර් වලට කෙලින්ම සම්බන්ධ කරන්නයි තියෙන්නේ. ඉතින් මේකට සාමාන්‍ය පවර් සප්ලයි එක වෝල්ට් 12 ඉඳන් වෝල්ට් 24 වෙනකන් දෙන්න පුළුවන්. සාමාන්‍ය අඟල් 8ට වඩා වැඩි ස්පීකර් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම වෝල්ට් 24ක ඇම්පියර් 5කවත් පවර් සප්ලයි එකක් පාවිච්චි කරන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට උඩරිම සද්ද ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒකත් ඉතින් අවශ්‍ය නම් කාර් බැටරියමුත් වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ Bluetooth MP3 kit එක තියෙන්නේ. ඊළඟට අපි යමු මෙන්න මේ ලොකුම එකට. මෙන්න මේක. මේක ගත්තාම watt 150ක output power එකක් තියෙන Bluetooth MP3 kit එකක්. මේකේ විශේෂත්වය තියෙන්නේ මේකෙත් mic පහසුකම දීලා තිනවා. ඔයගොල්ලන්ට මේකෙත් කැරකේ mic එක පාවිච්චි කරලා සින්දුවක් කියන්න වගේ දෙකට පාවිච්චි කරගීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මෙතනින් on off switch එකක් සමගම තමයි මේ volume control එක දීලා තියෙන්නේ. ඉතින් මේකෙත් සාමාන්‍ය වෝල්ට් 12 ඉඳන් වෝල්ට් 24 වෙනකම් පවර් සප්ලයි එකක් දෙන්න පුළුවන්. මේකෙත් මේ සුදු පාට කනෙක්ටර් දෙකට තමයි ඔඩියෝ අවුට්පුට් සම්බන්ධ කරන්න තියෙන්නේ. කියන්නේ කෙලින්ම ස්පීකර් එකට සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන මයික් ජැක් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මයික් එක සම්බන්ධ කරලා කරකේ ඒ විදිහට සින්දුවක් කියන්න වගේ දෙයකට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එකේදී මේ සවුන්ඩ් වල ෆුල් ක්වොලිටි අපිට පෙන්වන්න විදිහක් නැහැ. ෆෝන් එකේ මයික් එකට උපරිම සද්දේ දාලා පෙන්වන්න බෑ. මොකද ෆෝන් එකේ මයික් එකෙන් එතකොට එන්නේ ഘോഷාකාරී සද්දයක් ඉන්නේ. අපි ගොඩක් වැඩි කරලා සද්ද ඇහුවොත් වෝට් 80, වෝට් 120 සහ වෝට් 150 කියන මේ ඇම්ප්ලිෆයර් තුනටම වෝල්ට් 24 දෙන්න පුළුවන් නම් සුපිරිම සවුන්ඩ් ක්වොලිටි එකක් සහ සුපිරිම සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් වෝල්ට් 12 මුත් වැඩ කරනවා. නමුත් වෝල්ට් 12න් මේ වගේ ලොකු ස්පීකර් වලට නම් මදි. මේ වගේ ලොකු ස්පීකර් පාවිච්චි කරනවා අනිවාර්යෙන් වෝල්ට් 24ක ඇම්පියර් 5ක පවර් සප්ලයි පාවිච්චි කරනවා. එතකොට සුපිරිම සවුන්ඩ් එකක් එනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ඇම්ප් තුන ගැන මට කතා කරන්න තියෙන්නේ. ඊළඟ අපි යමු පොඩි ඇම්ප්ලිෆයර් දෙකට. ඉතින් යාළුවනේ මේ දෙකම ගත්තාම මේ දෙකේම එකම වගේ සවුන්ඩ් ක්වොලිටි එක තියෙනවා. ඉතින් මම මේක රිවිව් එකට අද ගත්තේ නෑ. මොකද දෙකම එක හා සමාන නිසා. ඉතින් මේ දෙක ගත්තාම මේ දෙකටම වෝල්ට් 12න් සුපිරිම සවුන්ඩ් එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට වෝල්ට් 12න් සවුන්ඩ් එක අහන්න බලාපොරොත්තු වෙනවා නම් මේ දෙක මම අනුමත කරනවා. ඊටම අඩු මිලට තියෙන හොඳම සුපිරිම ඇම්ප්ලිෆයර් MP3 kit දෙකක්. ඒ වගේම මීට වඩා ගොඩක් සවුන්ඩ් එක අවශ්‍ය නම් අර මම කලින් පෙන්නපු වෝල්ට් 80 ඉඳන් වොට් 80 ඉඳන් වොට් 150 වෙනකම් මොඩියුල් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේ හැම ප්‍රොඩක්ට් එකකම ලින්ක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයගලන්ට Daraz වෙබ්සයිට් එකට ගිහිල්ලා එතනින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් MP3 kit එකකට පමණක් වියදම් කරනට වඩා amp එක සහිත මේ වගේ Bluetooth kit එකක් ගන්න එක ඔයගොල්ලන්ගේ පසුම්බියටත් ගොඩක්ම වාසිදායක වෙනවා. මොකද ඔක්කොම එකට තියෙන නිසා ඔයගලන්ට මේ එකම වියදමින් හැමදේම කරගන්න පුළුවන්.
ඉතින් මේ වගේම වීඩියෝ බලා ගන්න මගේ channel එක subscribe කරන්න, යාළුවන්ට බලා ගන්න share කරන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න. සුබ දවසක්.